Nai සුබ දවසක් සියලු දෙනාටම ආදරයෙන් අපි ඔබව පිළිගන්නවා ඉතිහාස ඔන්ලයින් ඉස්කෝලේට දරුවෝ වෙනුවෙන් අපි සූදානම් වෙන්නේ මෙතෙන් පටන් දැන් ඔයගොල්ලෝගේ විභාග ඉලක්කගත කරගෙන යන ක්‍රියාවලිය ඇතුලේ ලකුණු අනිවාර්යයෙන්ම 20කට වඩා වැඩි ප්‍රමාණයක් අපිට MCQ පේපර් එකේ ලකුණු 10ක් වගේ ප්‍රමාණයක් ඒ වගේම රචනා ප්‍රශ්න පත්‍රයෙන් තව ලකුණු 10ක් වගේ ප්‍රමාණයක් ලැබෙන පාඩමක් තමයි මේ කාර්මික විප්ලවය. ඒ ඇත්තටම මම සූදානම් වෙන්නේ මේ කාර්මික විප්ලවය කියන පාඩම් මේකකයේ ආශ්‍රිතව විශේෂයෙන් අපි හඳුනා ගන්න තියෙන දැනගන්න තියෙන විශේෂ වීඩියෝ කීපයක් අපි බලන්න හදන්නේ. ඉතින් මේකෙදි මූලික වශයෙන් අපි අපේ අධ්‍යාපනය හදාගන්න කාලය තුල සමහර විට අපි විශේෂ කර්ම කාරණාවන් ඉගෙනගෙන තියෙනවා වෙන්න පුළුවන්. නමුත් සමහර දේවල් ඇස් දෙකෙන් ප්‍රායෝගිකව දැකලා නැති වෙන්න පුළුවන්. අපි දැන් මේ දකින්නේ ඉඩම් කොටු කිරීමේ ව්‍යාපාරය කියන්නේ. හරිද? ඉඩම් කොටු කිරීමේ ව්‍යාපාරය. සුළු ගොවියන් සතුව තිබුණු ඉඩම් කුඩා පරිමාණයේ ගොවිබිම් මේ තියෙන්නේ. මේ ඔක්කොම එක ගොවිබිමක් බවට පත් කරලා විශාල පරිමාණයේ මහා පරිමාණ ගොවිබිමක් බවට පරිවර්තනය කිරීමේ ක්‍රියාවලිය ඉඩම් කොටු කිරීමේ ව්‍යාපාරය. ඊට පස්සේ ඔයගොල්ලොත් එක්ක අපි ඊළඟට කතා කරන ප්‍රධාන මාතෘකාවක් තමයි දැන් කාර්මික විප්ලවයේ ප්‍රභේදය. ප්‍රධාන ක්ෂේත්‍ර තුනක් ගැන සිතනවා පේශ කර්මාන්තය, යකඩ වාණිජ කර්මාන්තය, ඒ වගේම ගල්අඟුරු කර්මාන්තය. ප්‍රධාන කර්මාන්ත තුනයි. ඊට අමතරව තියෙනවා ප්‍රවාහනයේ සංනිවේදනය සහ කෘෂි කර්මාන්තය කියලා තව ක්ෂේත්‍ර තුනකට කාර්මික විප්ලවයේ ව්‍යාප්ත වෙන ප්‍රධාන කර්මාන්ත ක්ෂේත්‍ර තුනයි පේශ, යකඩ වාණිජ, ගල්අඟුරු කර්මාන්තය. හැබැයි පුතේ අපිට රචනා ප්‍රශ්න පත්‍රයක් ඉන්නේ අපිට රචනා ප්‍රශ්න පත්‍රයක් එන්නේ මෙන්න මෙතනින්. දැන් මේ පේශ යකඩ ගල්අඟුරු කියන තුන වෙනේ MCQ පේපර් එකට. හරිද? රචනා ප්‍රශ්න පත්‍රයේ ABCD කියලා කොටස් තියෙනවා. ඒ වලට මේ ප්‍රශ්න ටික එන්න පුළුවන්. හරිද? එතකොට දැන් මේ පසුබිම් ටික හරහා අපි අනිවාර්යයෙන්ම ඊළඟට සාකච්ඡා කරන්නේ දැන් ප්‍රවාහන, සංනිවේදන, කෘෂි කර්මාන්ත කියන ක්ෂේත්‍ර තුන ගත්තාම මේවට ලකුණු 5 6 ලකුණු 5 සීමාව ලකුණු 6 සීමාව කියන එක ඇතුළේ ලකුණු 11ක නියදීන් ලැබෙන කොටස් තමයි මේ කාර්මික විප්ලවයේ ප්‍රවාහන, සංනිවේදන, කෘෂි කර්මාන්ත. දැන් ඔයගොල්ලෝ මේ පාර විභාගෙ ලියන්න යන දරුවෝ වශයෙන් ඔයගොල්ලෝ කරන්න ඕනේ එක පැත්තකින් දැන් අපිට විභාගෙ සඳහා අපි දැන් බොහෝ සූදානම් කරගෙන යනවා. එතකොට ඔයගොල්ලෝ කරන්න ඕනේ දැන්ට අවුරුදු 10ක ප්‍රශ්න පත්‍ර චෙක් කරාම අපිට කාර්මික විප්ලවය කියන පාඩම දැන්ට අවුරුදු 10ක ඉඳන් තියෙනවා ළමයි. එතකොට කාර්මික විප්ලවයෙන් අපිට වැඩිපුරම ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ අනිවාර්යයෙන්ම ප්‍රවාහනය සහ සංනිවේදනය කියන ක්ෂේත්‍ර දෙකේ රචනා ප්‍රශ්නවල. ඒතකොට ගල්අඟුරු කර්මාන්තය යකඩ පේශ කර්මාන්ත දාලා රචනා ප්‍රශ්න ඉන්නේ නැති තරම්. හරිද? හැබැයි ප්‍රවාහනය, සංනිවේදනය සහ කෘෂි කර්මාන්තය කියන ක්ෂේත්‍ර වල පරාසයක් තියෙනවා. ඒ නිසා ඒවා ලොකු ඉඩක් එකතුවා. එතකොට දැනුම අවබෝධය පූර්ණ කරගෙන ඕනේ මේ පාඩම් මේකකයේ තියා විමර්ශනාත්මකව බලන්න. හරි? එතකොට අපි මේ පේශ කර්මාන්තය කියන එක ඇතුළේ ඉස්සල්ලාම කතා කරන පළවෙනි දේ තමයි දුරිපුතේ රෙදි සකස් කරන නූල්ලෝ. පේශ කර්මාන්තයේ ප්‍රධාන කර්මාන්ත දෙකයි. පේශ කර්මාන්තයේ ප්‍රධාන කර්මාන්ත දෙකක් යටතේ සිද්ධ වෙන්නේ. මොකද්ද මේ පේශ කර්මාන්තය සිද්ධ වන කර්මාන්ත දෙක? එකක් තමයි නූල් සකස් කිරීම. හරිද? අපි ඒවට කියනවා නූල් කැටීම කියලා. අනිත් කර්මාන්තය තමයි රෙදි විවීම. නූල් සකස් කරගන්න ඕනේ. ඒ කියන්නේ බැටළුවන්ගේ හෝ එළුවන්ගේ ලොම් වලින් නූල් හදන්න. එහෙම නැත්නම් කපු පුළුන් වලින් හරි එහෙමත් නැත්නම් පටපණුවකින් හරි මොකද කරන්නේ? නූල් ගන්න. ඒ නූල් අරගෙන තමයි පස්සේ පළවෙනි කර්මාන්තය තමයි නූල් සකස් කිරීම. හරිද? අතීතයේ කිව්වේ තන්තු වායු, රෙදි වියන්න, නූල් සකස් කරන නූල් කටින්.
ඒතකොට ඒක ඉස්සර එක්කෙනෙක්ම තමයි කරන්නේ. දැන් මෙතන ක්‍රියාවලියේදී වැදගත්ම දේ තමයි නූල් සකස් කිරීම එක ඉන්ඩස්ට්‍රියල් එකක්. ඊළඟට රෙදි විවීම තව ඉන්ඩස්ට්‍රියල් එකක්. එතකොට දැන් මේකේ අමාරුම වැඩේ තමයි නූල් සකස් කරන එක. අර්ධ පුද්ගලයෝ 6 දෙනෙක් සකස් කරන නූල් ප්‍රමාණවත් උන එක රෙදි වියන්නෙකුට විතරයි. මිනිස්සු 6 දෙනෙක් එකතු වෙලා සකස් කරගන්නා නූල් ටික එක රෙදි වියන්නෙකුට එක දවසකට පමණයි. ඒ කියන්නේ නූල් මදි රෙදි වියන්න අත්‍යන්ත්‍රයක් හදන මේ රෙදි වියන්න හදන අත්‍යන්ත්‍රය තමයි 1733 දී ජෝන් කේගේ දුවන නඩාව ෆ්ලයින් ෂටල් එක. ඔබ මේක අනිවාර්යයෙන්ම දැකලා තියෙනවා. ඒක තමයි රෙදි වියන අත්‍යන්ත්‍රය. එතකොට ඒකට අපි කියන හස්ත ගෘහස්ත කර්මාන්ත ක්‍රියාවලියක් කියලා. අතින් ගෙදර ඒ කියන්නේ ගෘහස්තව අතින් කරපු ක්‍රියාවලියක් ඒක. ඒක කාර්යක්ෂමතාවයේ ඵලදායීතාවය වැඩි කර ගැනීම සඳහා දැන් එතන රෙදි විවීම නෙවෙයි. එතන රෙදි වියන එකට ප්‍රශ්නයක් නැහැ. මැෂින් එකක් හදලා තියෙන 1733. එතකොට දැන් රෙදි විවීම කාර්යක්ෂම කරගන්න නම් නූල් තමයි අවශ්‍ය. එතකොට නූල් ඒ කියන්නේ රෙදි වියන්නෙකුට එක් දිනකට පමණක් ප්‍රමාණවත් වෙච්ච නූල් ප්‍රමාණයක් ඇතුලේ රෙදි විවීම කරගෙන යන්න බෑ. ඒ නිසා 1764 දී ජේම්ස් හාග්‍රීවස් නැමැත්තා විසින් 1764 දී කපු කැටීම සඳහා නූල් කැටීම සඳහා නූල් සකස් කිරීම සඳහා මැෂින් එකක් හදනවා. මේ හදන මැෂින් එකට අපි කියනවා ජෙනි මැෂින් එක. අපි මේකට ස්පිනින් මැෂින් එක. ස්පිනින් ජෙනි. ජෙනි යන්ත්‍රය, ලෝම කටිනය, නූල් කටිනය, ස්පිනින් ජෙනි කියලා අපි මේකට කියනවා. දැන් අපි දකින්නේ ජෙනි. The spinning wheel increased spinners' output. But it wasn't until 1764, when Lancastrian James Hargreaves had a brainwave, that spinners could really step up production. His invention was the spinning jenny. The spinning jenny worked on the same principle as the spinning wheel. Here we have the rovings, the unspun cotton, and that's thread on there, and this is how we get it. I pull him back. We pull off the bobbin here, okay? And then we trap it between those two pieces of wood there. So this now is stationary. This spindle at the end is connected to all the other ones, which are connected to this wheel. And as we wind this wheel, it's quite a knack this, but you'll see it comes off the spindle like that. And as it flicks off the top, it's putting a spin into the roving. And because the rest of it's stationary, it's clamped here, and this isn't moving, it's spinning. Okay. And we've now got spun thread between here and there. So this is the complicated bit. What we have to do is go backwards a bit and take that off, and then put the guide wire down like that,
and then moving forward quickly the other way, we wind it on. Bingo. Mechanically simple, economically breathtakingly sophisticated, because what happened was that 120 spindle machine, this is a 30 spindle machine, on 4 draws, that's backwards and forwards 4 times, could spin half a mile of cotton. So in the old days, 6 spinners would work to supply 1 weaver. Now, 1 man spinning on this could supply 8 weavers. Cash. The journey took cotton out of the home and into the workshops, sounding the death knell for spinning as a cottage industry. Jenny යන්ත්‍රයෙන් එකපාරට ගන්න පුළුවන් නූල් 8යි. එකපාරට ගන්න පුළුවන් නූල් 8යි. හරිද? ඒතර මේ යන්ත්‍රය අතින් ක්‍රියා කරන්නක් පසු 1769 දී රිචඩ් ආක්‍රයිට් එමෙත්තා විසින් ජල බලයෙන් ක්‍රියා කරන ඊටත් වඩා කාර්යක්ෂම නූල් කටින යන්ත්‍රයක් නිපදවුවා. ඒ ජල රෝධය ලෙස අපි හඳුනා ගන්නවා. එතකොට ඒකට අපි කියනවා වෝටර් ෆ්‍රේම් එකක් කියලා. වෝටර් ෆ්‍රේම් එකක් නැත්නම් ජල රෝධයක් කියලා කියනවා. අපි බලමු මේකේ ක්‍රියාවලිය කොහොමද කියලා. මේක හැබැයි විශාල ජලාශයක් තියෙන තැනක ඕනි මේ මැෂින් එක හදන්න. ඒකට විශාල වශයෙන් ජලය ඕනි, වතුර නැති කාලේ මේ වැඩේ කරන්න බෑ. හරිද? ඒ කියන්නේ ජලයෙන් ක්‍රියා කරන මැෂින් එක වර්ෂාව තියෙන කාලෙදි වැඩ කරන්න පුළුවන් ළමයි. අනිත් කාලෙදි ක්‍රියාත්මක කරන්න බෑ. මේ බලන්න මේකේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. And it began with water-powered machines. For centuries, people had used the turning force of water wheels to help with tough jobs, like driving blades for sawing wood, and rotating coarse stones for grinding grain into flour. But eventually, water wheels began to power more complicated devices that would revolutionize cloth making, like this carding machine. What an improvement over the pet brushes. And by rolling out wispy slivers all day long, it was a great labor-saving device. But this was even better. I'm standing next to a machine called a water frame. It was created by the famous English inventor Richard Arkwright, this model's from the 1780s, to spin cotton into yarn. Though it looks fairly complex, it really isn't. It runs on water power, just like the carding machine and saw blades we saw earlier. The cotton in the top spools is drawn out by the action of the machine, which twists it nice and tight, and then gathers the yarn onto these bottom spools. It works just like a hand spinning wheel. 96 of them, actually. So it's little wonder that spinning by machine would eventually make spinning by hand obsolete. right ඊළඟට දැන් මේ ජෙනී යන්ත්‍රය හා ජල රෝධය යන මේ යන්ත්‍ර දෙකේම ජෙනී යන්ත්‍රයයි ජල රෝධය මේ දෙකේම ක්‍රියාකාරීත්වය එකතු කරලා හදනවා ළමයි ස්පිනින් මියුල් මැෂින් කියලා එකක්. මේකේ විශේෂත්වය තමයි අර අතින් කරගවන එකයි. අරද නූල් 8ක් එන එකයි වැලක් එනවා. මේකෙන් එකපාර නූල් 100ක් එනවා. හරිද? නූල් 100ක් එනවා. ඊළඟ මේකෙන් එන නූලේ තුනී බව වැඩි. නූල ශක්තිමත් බවින් වැඩි. ශක්තිමත් සහ සියුම් නූල්. ඒ නිසා තමයි රෙදි ඇඳාම ඒක ඇඳන් ඉන්නවා වගේ තේරෙන්නේ නැත්නම් ගෝණියක් ඇඳන් ඉන්නවා වගේ තමයි ඉඳලා රෙදි ඇඳාම මේ මියුල් යන්ත්‍රේ නැති වුණා. සැමුවෙල් ක්‍රොෆ්ටන් විසින් 1776 වර්ෂයේදී නිර්මාණය කරන විශේෂ නිර්මාණයක් අපි බලමු මේ නිර්මාණය මොකක්ද කියලා මියුල් යන්ත්‍රය.
හොඳයි. ඊට පස්සේ මේ අතන අවුරුද්දේ පොඩි ගැටලුවක් තියෙන්න පුළුවන්. මේක 1779 වෙන්න ඕනේ. 1779 වෙන්න ඕනේ. right ඊට පස්සේ දැන් අවසානයේදී මොකද වෙන්නේ? මේ ඔක්කොම ටික ළමයි දැන් සිද්ධ වෙන්නේ මියුල් එක වෙනම, ජෙනි එක වෙනම, ජලරෝධය වෙනම කොහොමද අන්තිමේදී මේ රෙදි වියන ක්‍රියාවලිය එකම මැෂින් එකකින් එකම කර්මාන්තශාලාවකින් අඩු මිනිස් ශ්‍රමයක් යොදාගෙන වැඩි යන්ත්‍ර සූත්‍ර ප්‍රමාණයකින් නිෂ්පාදනය කරන්න පටන් ගත්තා. අපි කියන මිනිසාසිය දෑතේ ශ්‍රමයේ වෙනුවට යන්ත්‍ර සූත්‍ර භාවිතා කරමින් නිෂ්පාදන ශේෂ්ත්‍රය ඇති කළ වෙනස. මිනිසාසිය දෑතේ ශ්‍රමයේ වෙනුවට යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කිරීමෙන් නිෂ්පාදන ශේෂ්ත්‍රය ඇති කරන වෙනස. මිනිසා තමන්ගේ අතින් කරන නිෂ්පාදනයේ වෙනුවට යන්ත්‍ර සූත්‍ර වලින් නිෂ්පාදනය කරන්න පෙළඹෙනවා. ඒතර ඒක හොඳටම බලා ගන්න පුළුවන් අවස්ථාවක් තමයි මේ රිචඩ් කට්රයිට්ස්ගේ ඔය ජලරෝධය වගේ මැෂින් වලින් කරන වැඩ ටික, සැමුවෙල් ක්‍රොෆ්ටන්ගේ වැඩ ටික එඩ්මන්ඩ් කට්රයිට් විසින් නිර්මාණය කරන බලවේග කට්ටල. හරිද? කියන්නේ වාෂ්ප බලයෙන් ක්‍රියා කරන මියුල් මැෂින් එකක් හදනවා. මේක ලොකු කතාවක්, ලොකු සංකීර්ණ ක්‍රියාවලියක්. ඔයාට මෙතන මේ පේන දඩ රෝද පේනවා. මෙතන මේ රතු පාට බට පේනවා. මේ රතු පාට බටෙන් එන්නේ ළමයි ජල වාෂ්ප. උෂ්ණත්වයෙන් මේ කියන්නේ නටන වතුර රත් වෙන වතුරෙන් පිට වෙන උමාලය තමයි මේ බටෙන් එන්නේ. මේ යට තියෙන්නේ බොයිලේරු. ඒවා හොඳට වතුර නටනවා. රත් කරනකොට වතුර රත් වෙනකොට ගල්ලංගු දාලා රත් කරන්න මේ වාෂ්ප බලය උඩට එනවා. ඒ එන නල සම්බන්ධ කරලා තියෙන මේ මැෂින් එක. බලන්න මේක වැඩ කරන විදිය. ඊට පස්සේ සම්පූර්ණයෙන්ම ඔයා බලන්න මේකේ එක මිනිස්සේ යන්ත්‍ර සූත්‍ර ක්‍රියා ඔපරේට් කරනවාද කියලා. නූල් කැපිලා, නූල් සකස් වෙලා, රෙද්ද වියලා, රෙද්ද කපලා සකස් වෙලා කොහොම එකම තැනක සිද්ධ වෙන රෙදි නූල් සකස් වීම, රෙදි විවීම සියලුම කාර්යයන් එක තැනක සිද්ධ වෙනවා.
right, okay. ඊපස්සේ අපි මේ ඔක්කොම උගන්වලා ඉවරයි. දැන් මේ අපි පොඩි රිවිෂන් එකක් දාලා දෙනවා ළමයිට මේ බලපු නැති දැකපු නැති යන මේවා බලා ගන්න ටක් ගාලා. හරි. ළමයි මේ තමයි පොළවේ යපස් නිදි තියෙන තැන් වලින් ඒ යපස් වෙන් කරගන්න මේ වගේ දැටි රෝධ සහිත මැෂින් එකක් දාලා මේ යපස් කියන පාෂාණය කපා ගන්න. හීමටයිට් සහ ලිමොනයිට් කියන පාෂාණ අන්තර්ගත මේ කොටස් ඉවත් කරගන්න. ඊට පස්සේ මොකද කරන්නේ? මේවා වෙනම මැෂින් මේ ලොරි වලට දාලා මේවා වෙනම ගෙනල්ලා ඊට පස්සේ මේවා රත් කරලා ගල්ලඟුරු වලින් දහනය කරලා රත් කරලා එළියට ගන්න ඕනේ. මේවේ තියෙන අපද්‍රව්‍ය ටිකයි නිෂ්පාදන ද්‍රව්‍ය. එතකොට දැන් යපස් නිස්සාරණ ක්‍රියාවලියේදී අපිට ප්‍රධාන වශයෙන් එළියට ගන්න පුළුවන් Fe ෆෙරන්. එතකොට Fe ෆෙරන්. එතකොට මේකේ ප්‍රධාන සාධකය තමයි මේ මහ පොළවේ තියෙන මේක මිශ්‍ර ලෝහයක් විදියට. ඒ කියන්නේ මිශ්‍ර ලෝහය ඇතුලේ තියෙන මොනවද යපස් වල අන්තර්ගත වෙන ප්‍රධාන රසායනික සංයෝග දෙක තමයි එක සාධකයක් තමයි හීමටයිට්. අනික තමයි ලිමොනයිට්. මේ දෙක මිශ්‍රයි. එතකොට මෙයා සුද්ධ කරලා පිරිසිදු කරලා ගන්න නම් මේක රත් කරන්න ඕනේ. එතකොට රත් කරාම එළියට එන්නේ ෆෙරන් යකඩ. හැබැයි යකඩ ඉතන ශක්තිමත් නෑ. ඒවට කියන්නේ වාස්තු යකඩ කියලා. හරිද? ඒකට කියන්නේ අපි වාස්තු යකඩ. එතකොට ඉස්සෙල්ලාම වාස්තු යකඩ නිෂ්පාදනය කරන 1730 දී ගල් අඟුරු භාවිතා කරලා යපස් කුණු කරන්න කලින් මිනිස්සු ඉස්සෙල්ලාම පාවිච්චි කළේ දර වෙනුවට ගල් අඟුරු පාවිච්චි කළා යපස් උණු කිරීමේ ක්‍රමය හොයාගත්තේ ඒබ්‍රහම් ඩර්බි. මේ නම් මතක තියෙනවනේ, මේ අවුරුද්ද මතක තියෙනවනේ. අනිවාර්යයෙන්ම මේ වර්ෂයයි නමයි මතක තියෙන්න ඕනේ. මේ බලන්න කර්මාන්ත ශාලාවක් ඇතුලේ කොහොමද යකඩ වාණි නිපදවන්නේ කියලා මේ බලාගෙන උන්නා. හරි. දැන් ඔන්න දර වෙනුවට ගල් අඟුරු භාවිතා කළ යපස් නිස්සාරණය කිරීමේ ක්‍රියාවලිය කළා. දැන් ඊළඟට මොකද්ද වෙන්නේ? දැන් යකඩ හදාගත්තාම යකඩවල ශක්තිය වැඩි කරගන්න ඕනේ. ඊට පස්සේ යකඩ පදම් කරගන්න ඕනේ. දැන් අපි හැදුවේ වාස්තු යකඩ. වාස්තු යකඩ
සාමාන්‍යයෙන් ගොවිතැන් කටයුතු කරන්න අනෙකුත් කටයුතු සඳහා කර්මාන්ත සඳහා යොදා ගන්න එක ටිකක් අමාරුයි. ඒ නිසා මොකද කරන්නේ මේ යකඩ නිස්සාරණ ක්‍රියාවලිය ඇතුලේ අතිශය වැදගත් දෙයක් තමයි මේ යකඩ පදම් කිරීම. අපි ඒවට කියන තලන යකඩ කියලා. පදම් යකඩ කියලා කියනවා. ඒ පදම් යකඩ තැලිය හැකි යකඩ නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලියේදී අතිශයම වැදගත් වූ කාරණාවක් තමයි මෙන්න මේ මැෂින් එක. හෙන්රි කෝඩ්ගේ රෝලර් යන්ත්‍රය 1784 දී හෙන්රි කෝඩ්ගේ රෝලර් යන්ත්‍රය ඉතාම වැදගත් වෙනවා. දැන් අපිට ඒක පෙන්වන්න එක සජීවී දේවල් නැහැ. ඊට පස්සේ ළමයි තව වැදගත් පරීක්ෂණයක් කරනවා මෙන්න මෙයා. 1756 දී හෙන්රි බෙසමර් ඔහු නිෂ්පාදනය කරනවා හෙන්රි බෙසමර් නිෂ්පාදනය කරනවා මේ යකඩ වල තියෙන අපද්‍රව්‍ය. ඒ යකඩ වල තියෙන අපද්‍රව්‍ය අයින් කරාම තමයි වාහනේ හදාගන්න පුළුවන්. ඒ යකඩ වල අපද්‍රව්‍ය අයින් කරාම ඒවා මැග්නීසියම් තියෙනවා, කාබන් ඩයොක්සයිඩ් තියෙනවා, කාබන් තියෙනවා. මේවා අයින් කරගත්තාම තමයි පුළුවන් වෙන්නේ යකඩ ස්ටීල් යකඩ නිෂ්පාදනය කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි දැන් බලමු සෙල්සියස් අංශක 30000ක සෙල්සියස් අංශක 3000ක වගේ උෂ්ණත්වයක් යටතේ කොහොමද හෙන්රි බෙසමර් විසින් යපස් දාලා ඒ යපස් යකඩ බවට පත් කළා. ඒ යකඩවල තියෙන අපද්‍රව්‍ය ඉවත් කළ වාහනේ හදා ගැනීමට අවශ්‍ය කරන උඳුනක් අද. ඒ උඳුන අපි බලමු කොහොමද ක්‍රියා කරන්නේ කියලා. Sir Henry Bessemer opened the door to the steel age. In 1856, he patented the process which has been used at Workington since 1872. These rails lasted 10 times longer than any previously made. Basically, the method has changed little. Modifications have, of course, been incorporated. Bessemer had his early failures, but in 1858 he found that the hematite ore from Cumberland mines was the only one suited to his needs. This is the 1934 version, which is now closed down. Bessemer's first experiments had used only 700 weights of iron. This converter is capable of handling 35 tons, which it changes to steel every 40 minutes. Steel is produced without using any outside fuel. Air is blown through the molten iron and starts to oxidize the impurities in it. The shower of incandescent sparks is followed by a flame which intensifies as the process continues. In the first stage, silicon and manganese are oxidized and also generate their own heat. The flame brightens as the carbon begins to burn. When the blow starts, the temperature in the converter is about 1300 degrees centigrade, but during the burning it rises rapidly. Formerly, the success of the blow depended on one man's experience. Today, an electronic indicator assists the blower. The blow is reaching its climax and the temperature inside the furnace is up to 1600 degrees centigrade. The process is now nearly complete. Oxygen is blown through and burns with an eye-searing intensity. The temperatures are charted from the comparative safety of a control desk. This is the only part which can be regarded as automated. A gentle rock ensures a complete mix and the last impurities disappear. The blow is now completed. 35 tons of iron have been purified by fire and are now steel. The moment for the steel to be poured has arrived. Against the background of fumes and sparks, the mighty converter begins to tilt. Man suddenly seems to shrink as the intensity of heat takes over. For 20 minutes, pig iron has been boiling inside the furnace. All is now ready. Once more, the temperature has to be taken, first of all by using the thermometer, and then finally a man suitably protected against the intense heat looks into the boiling inferno to check that all is set for the final pour. Thumbs up, and the pour begins. The man-made volcano erupts. Truly, this has been described as industry's most spectacular process. Carefully weighed additives to make the steel of the right specification
are thrown into the ladle during the pouring. The pouring is one of the more dangerous processes in the job, and it's here that the skill of the Bessemer foreman is fully tested. Some 30 tons of molten steel starts its majestic progress across the foundry floor to the waiting moulds. Every stage is now critical if the steel quality is to be maintained. Steel making at Workington is a continuous process, and hardly has the ladle of molten metal started its journey than a second ladle, filled with molten iron, is being poured into the gaping mouth of the Bessemer. Using 2 furnaces on a 40-minute cycle keeps the whole run from ore to rail on a 24-hour basis. The method has been used now for 102 years, and for those who are interested in the statistics of such an operation, it's been estimated that in that time, 25 million metric tons have been processed. So Henry Bessemer අන්තිමේදී මේ හැමදේකම ඊළඟ ප්‍රතිඵලය තමයි දැන් මේ කොහොම වෙන්නේ මහා විශාල ගල්ලංගුරු හරහානේ මේ ක්‍රියාවලිය. ඊට පස්සේ විලියම් සීමන්ස් එමලීසා පේරි කියන එමලි පේරි විලියම් සීමන්ස්ලා එකතු වෙලා හදනවා යකඩ හා වාණ්‍ය කර්මාන්තයේ දියුණුව ඉතාම ඉහළ තැනකට පැමිණි අවස්ථාවක් තමයි දුවේ පුතේ 1870 පමණ වන විට මේ පේරි එමලි මාටින් සහ සීමන්ස් කියන කණ්ඩායම එකතු වෙලා යකඩ හා වාණයේ නිපදවීමේ ක්‍රියාවලිය සාර්ථක කරගන්න විදුලි බලයෙන් ක්‍රියා කරන උඳුනක් හදනවා. මේ බලන්න ඒක.
ඔක්කොම ටික එක තැනකට කැටි වුණාට පස්සේ මේ ක්‍රියාවලියත් අර අන්තිමේදී අපි දැක්කේ පේශ කර්මාන්තයේ එක වහලක් යන සියල්ල හදනවා කියන. ඒ වගේ වාහනේ නිෂ්පාදන ක්‍රියාවලිය එක තැනකදී අන්තිම සියල්ල කරන තැනට මෙන්න මේ විදිහට වාහනේ නිපදවීමේ ක්‍රියාවලිය අන්තිමේදී මෙන්න මේ විදිහට දියුණු වෙනවා තමයි. හරිද? මේ තමයි අවසාන ප්‍රතිඵලය වාහනේ නිෂ්පාදන ක්‍රියාවලිය. වීඩියෝස් ටික පෙන්වන්න හදන්නේ මොකද මම ගා වීඩියෝස් සාමාන්‍යයෙන් හැම පාඩමකටම අදාළම වීඩියෝ හදලා තියෙන එකතු කරලා තියෙන. ඉතින් මේ ටික පෙන්වන්නේ කෙනෙකුට කාට හරි කෙනෙකුට මේකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. උගන්වන ගුරුවරයෙක් වුණා මේවා ගන්න පුළුවන්. මට ඒ කිසි ගැටලුවක් නැහැ. අනේ අරන් කරලා ළමයට හරියට උගන්වනනම් ඒ ඇති.
අර ළමයින්ට හරියට උගන්වනවා ඒ ඇති. මොකෝත් අවුලක් නැහැ. හොඳයි. ගල්ලමුරු කර්මාන්තය. මෙන්න තවත් වැදගත් කරුණු කීපයක් අනාවරණය කරක් මේ. බ්‍රිතාන්‍යයේ ගල්ලමුරු බහුලව තියෙන රටක් මේ බ්‍රිතාන්‍යයේ තියෙනවා ස්ටැප්ෂයර්, යෝක්ෂයර්, නෙදර්ලන්ඩ්, ඩර්හැම්, සවුත් වේල්ස්, ස්ටැප්ෂයර්, යෝක්ෂයර්, ලැන්කෂයර්, නෙදර්ලන්ඩ්, ඩර්හැම්, සවුත් වේල්ස්, දකුණු වේල්ස් වගේ ප්‍රදේශවල තමයි ගල්ලමුරු වැඩිපුර තියෙන්නේ. ඉතින් මේ ගෙවල් දොරවල් වල ඉදිරියට කටයුතු කරගන්න ඒ වගේම යපස් උරු කරන්න යම් සූත්‍ර ක්‍රියා කරවන්න ගේ දොර භාවිතයට කාර්යක්ෂම බල ශක්තියකට ගල්ලමුරු යූස් කරනවා පාවිච්චි කරනවා. අර ඒක ඉතාම ජනප්‍රියයි. හැබැයි කාලයක් යනකොට මොකද වෙන්නේ ගල්ලමුරු සඳහා ඉල්ලුම වැඩි වෙනවා. මිනිස්සුන්ගේ අවශ්‍යතා සංකීර්ණ වෙනවා. ඒතකොට ගල්ලමුරු ඉල්ලුම ඉහළ ගියාට සැපයුම කරගන්න බෑ. ඒක ගල්ලමුරු තියෙන්නේ පොළොව යට. ඒතකොට ඒවා කැණීම් කළා හාරලා එළියට ගන්න ඕනේ. කැණීම් කළා හාරලා එළියට ගන්න නම් විශාල සංකීර්ණ ක්‍රියාවක්. එතකොට ඒක පොළොව ඇතුළට හාරගෙන යනකොට පොළොවේ තියෙන වතුර උඩට මතුවෙනවා. ඇතුළට යන්න ආලෝකය නැති වෙනවා. උෂ්ණත්වය වැඩි වෙනවා. මේ ප්‍රශ්න ඔක්කොටම සොලියුෂන්ස් ඕනේ. විසඳුම් ඕනේ. ඒ ඊළඟ ගැටලුව තමයි ඇතුළට යන්න ආලෝකය අඩු වෙනවා. ඒ වගේම උෂ්ණත්වය වැඩි වෙනවා. ඒ කියන්නේ රස්නේ වැඩි වෙනවා. ඇතුළේ වතුර උඩට ප්‍රමාණය ස්විමින් pool එකක් වගේ වැඩි වෙනවා. ඒතර වතුර ටික එළියට ගන්නත් ඕනේ. ඇතුළට cool air එකක් ඇතුළට සීත වායු ධාරාවක් ඇතුළු කර ගන්නත් ඕනේ. ඊළඟ කාරණාව තමයි මේ ආලෝකයෙන් පිළිබඳ ප්‍රශ්නයක්. ඒ කියන්නේ කලවර නැති කර ගන්නත් ඕනේ. මේ ප්‍රශ්නවලට උත්තර තමයි දුවේ පුතේ වාෂ්ප බල එන්ජින් එකක් මුලින්ම තෝමස් නිව්කෝමන් නිෂ්පාදනය කරනවා. ඒක වැඩි දියුණු කරන ජේම්ස් වොට් විසින්. ඊට පස්සේ ඒ ආසන්න කාල වකවාන වෙනකොට තව වැදගත් නිර්මාණ කීපයක් තව බිහි වෙනවා. ඒ තමයි මේ the safety lamp ආරක්ෂක ලාම්පුව වගේ නිර්මාණ බිහි වෙන්නේ. මේ බලන්න. Before the dawn of steam, man harnessed power from his own labours, livestock and from the elements. But the energy output would always be limited and restrictive. This was the age of reason, of enlightenment, a time when Britain began its unfettered journey towards leading the world in science, technology, trade, commerce, and even empire building. Thomas Newcomen was an English inventor. Born in Dartmouth, Devon in 1664, he became an ironmonger by trade. And in 1712, Newcomen built his first atmospheric steam engine, which was used to pump water from the bottom of mines. The machine was a beam engine that condensed steam to create a vacuum. That in turn allowed the atmospheric air pressure to push down on a piston which was contained within the condensing cylinder, which is about as clear as mud for most people. So let's take a look at this machine in cross-section. Here we have the furnace, using coal as fuel to heat up the water inside the boiler. This generates steam, which then enters the condensing cylinder when a valve is opened. The inlet valve is then closed and a jet of cold water is sprayed into the condensing cylinder. This causes the steam to rapidly cool and creates a vacuum. As the external pressure is now greater than that within the cylinder, it pushes the piston down, and the cycle is then repeated. In Newcomen's design, it isn't the steam which forces the piston back up to the top of the condensing cylinder. The beam is actually weighted more on the side of the pump connecting rod, and it's this weighting which pulls the piston back up as the cylinder's pressure is gradually equalized with the external atmospheric pressure. In earlier designs, the valves, or plugs as they were then called, were manually operated by a plugman. But this cyclical action had to be accurate, and it was therefore more preferable to have this operation automated. Now it may look a little Heath Robinson, but with the introduction of a plug tree connected to the beam action,
Newcomen was able to accomplish this task. ඊට පස්සේ දැන් අපි දැන් දැක්කේ තෝමස් නිව්කෝමන්ගේ ප්‍රාථමික මට්ටමේ එකක් නේද? හරිද? මේ තමයි කාර්යක්ෂමභාවයෙන් වැඩි, ඵලදායීතාවයෙන් වැඩි මේ ඇවිල්ලා ජේම්ස් වොට් විසින් හදපු වාෂ්ප එන්ජින් එක. James Watt was a Scottish inventor born in Greenock in 1736. It was whilst Watt was working as a mechanical engineer and instrument maker at the University of Glasgow that he was asked to repair a working model of Newcomen's steam engine. He came to realise that Newcomen's engine design was less than efficient. With every stroke, energy was being wasted as a condensing cylinder was being repeatedly heated and then cooled. Watt's solution to this problem was to build a steam engine that incorporated a separate condenser. Watt sporadically developed his engine between 1763 and 1775. And as we can already see, there's a little bit more to this than that of Newcomen's engine. So let's take a moment to examine its main features. It's the combined furnace and boiler that produces the steam, which is then transferred through the steam pipe to a series of inlet and exhaust valves, which in turn are connected to the piston cylinder. The piston is connected to the beam, which operates the rotary arm, one end of which is a static cog known as the planet, and that appears to rotate about another cog known as the sun. And it's this sun and planet gears which operate the flywheel. We also have a cold water tank and a hot water tank. In this cross section, we can see that Watt's engine is double acting. That's to say that steam enters the cylinder at each end alternately, forcing the piston up or down. This process is controlled by the engine's valve gear, shown here in this cutaway. Active steam alternately enters the valve systems at these points here, whilst the exhaust steam exits the system through these pipes, all of which is controlled by a plug tree or rod, which is again linked to the beam. Here we can see the exhaust steam pipe leading into the cold water tank, in which are housed two cylinders. This is a separate condenser, and the other is a pump which extracts the condensate into the separate hot water tank, which then recirculates back to the boiler. අන්තිමේදී දැන් ඔය ගැන ලොකු කතා තියෙනවා මොකද ඒවා නිෂ්පාදනය කරපු අවුරුදු පිළිබඳ ඒක පච්චිමොත ලොකු වැරදි තියෙනවා ඉතින් ඔය ස්ක්‍රීන් එකේ දැක්කේ ඒ වැරදි වර්ෂ ඒවා අපි උගන්වනකොට ළමයින්ට පන්ති කාමර නිවැරදි කරලා තියෙන්නේ 1912 දී හම්ෆ්‍රි ඩේව් නැමැත්තා විසින් මේ ගල්ලංගුරු ආකාර ඇතුළේ තියෙන ලොකුම ප්‍රශ්නය තමයි මීතේන් කියලා වාතය මේ ගල්ලංගුරු ආකාර ඇතුළේ තියෙනවා. එතකොට දහනය සඳහා ඔක්සිජන් ඕනේනේ. දහනය සඳහා ඔක්සිජන් අවශ්‍ය පරිසරයක් ඇතුලේ දැන් ගල්ලංගුරු ආකාරය ඇතුලට යන්න ඔක්සිජන් අඩු වෙනවා ඔක්සිජන් අඩු වෙනවා කියන එක උෂ්ණත්වය වැඩි වෙනවා කියන්නේ. එතකොට මොකද වෙන්නේ? බෑ රස්නේ. ඒක පැත්තකින් කිසිම දෙයක් පත්තු කරන්න බෑ නිමිල යනවා. මීතේන් වායුව වගේ තියෙන තැනක් හම්බුනොත් එතන ලාම්පු පත්තු කරන්න කිව්වොත් ගිනි ගන්නවා. එතකොට ඉන්න මිනිස්සු 1000 ගාණක් එක මැරලා යනවා මේ මහා විනාශයක් වෙන තැන. මේවා පාලනය කරන්න මේ සේෆ්ටි ලැබ් එක ආරක්ෂක ලාම්පුව අර්ධ නිර්මාණය කරන එතකොට බලන්න දැන් මේ ක්‍රියාවලිය කන් දෙක තියෙනවා ඉංග්‍රීසි තේරෙන්නේ නැති වෙන්න පුළුවන් කාටරි කෙනෙක් දෙතුන් වතාවක් ඔබ මේවා අහලා අරුම ගානේ තේරුම් ගන්න ඕනේ මේ Tamanට බෑ කියලා ඉදනවා නම් බෑම තමයි කවදාද දැනගන්න වෙන මොකද අනාගතේට අපිට යන්න තියෙන්නේ මේ ලැන්ග්වේජ් එකත් එක්ක particularly devastating incident in the May of 1812 that led to the call for a miner's safety lamp. In an explosion at a pit in the northeast, 92 people died.
It was the rector who buried most of these people that was instrumental in setting up a safety committee. And for help, they turned to the most famous scientist of the time, Sir Humphrey Davy. Davy was a brilliant chemist, but this was a particularly challenging task. He had to come up with a flame that would light the way for miners underground, but that wouldn't set fire to flammable gases. After weeks of intensive work, Davy discovered a principle that would be fundamental to his lamp. I can demonstrate what that was with the help of a blowtorch and a sieve-like metal gauze. If I place this over the flame like this, the flame doesn't come through the gauze. And that's because the metal carries all of the heat of the flame away, and the gas that's coming through the gauze can't catch fire. Davy had discovered that as the gauze absorbed the heat, the flame was no longer hot enough to ignite the gases. He had successfully built a safe light source for miners, and it's easy to demonstrate how it worked. I've made my own tiny version of a Davy lamp here, but instead of an oil lamp, I've got a candle in it here. And if I light that, like this, and then enclose it in my own sort of model mine shaft, I can show you what happens if you introduce gas into the mine. Okay, so I'm going to let the gas in. Here it goes. The gauze of the Davy lamp prevents the flame from igniting the gas that's filling the chamber. Look what happens when I take the gauze away. Davy's design was a success, but that wasn't all. He also discovered the lamp was a gas detector. When gas is nearby, the flame grows higher, which to a miner's trained eye spells danger. It was this unexpected benefit that saved many lives. මේ පින්තූරේ හොඳට බලන්න. මේ පින්තූරේ හොඳ අවධානයක් යොමු කරන්න. මේ කුඩා දරුවෙක් කාන්තාවක් විසින් දක්ුවකින් ගල්ලංගුරු ආකාරයක් ඇතුලේ තියෙන ගල්ලංගුරු එළියට ඇදගෙන යන ස්වභාවය පෙන්වන්න. මේ පින්තූරේ දාලා ප්‍රශ්නයක් අහන්න පුළුවන් විභාගෙ. හරිද? ඒක ටිකක් කල්පනා කරලා බලන්න මොකක්ද මේ දරුවා මේ කරන්නේ. මෙතෙක් කල තම කම්බි යොදාගෙන ගෑනුන් සහ ළමුන් ලව්වා ඉතා දුෂ්කර හන්දමින් ගල්ලංගුරු ආකාරය ඇතුලේ තිබිලා ගල්ලංගුරු ටික ගෙනවා පිටතට. ඒතකොට මේක තාම සංකීර්ණ ක්‍රියාවලියක්. තාම භයානක වැඩක්. මොකද මේ තම කම්බි යොදාගෙන තමයි ඒකත් ඒ නිසා 1930 කේබල් කම්බි යොදාගෙන ගල්ලංගුරු ආකාරය ඇතුලේ සිට පිටතට ගල්ලංගුරු රැගෙනීමේ ක්‍රමවේදයක් හඳුන්වලා දෙනවා. ඊට පස්සේ ළමයි අනිවාර්යයෙන්ම දැනගන්න ඕන දෙයක් තමයි මේ ගල්ලංගුරු කර්මාන්තයේ දියුණුවයි වගේ අතුරු ප්‍රතිලාභ ලැබෙනවා. ගල්ලංගුරු වලින් ලැබෙන අතුරු ප්‍රතිලාභ. මොනවද ගල්ලංගුරු වලින් ලැබෙන අතුරු ප්‍රතිලාභ? ඔයාලා හොඳට බලන්න. එකක් තමයි පාරවල් අපි දැන් යන පාරවල් තියෙන තාර දාලා නැත්නම් කාබන් කරලා නැත්නම් ගල්ලංගුරු. එතකොට මුල්ම කාලේ පාවිච්චි කළේ පාරවල් හදන්න ගල් තාර කියන විශේෂය. තාර කියන එකට අපි ගල් තාර කියන්නේ කළු ගල් මත එළන ලද තාර. මැකඩම් ක්‍රමයට නිර්මාණය කරන මාර්ගවලට ගල් අතුරා සකස් කරන අතුවාරමට ගල් තාර දැම්මා. එතකොට ඒ ගල් තාර ගල්ලංගුරු වලින් තමයි තාර නිෂ්පාදනය කරන්නේ, තීන්ත නිෂ්පාදනය කරන්නේ, රෙදි සායම්කරණය කරන්නේ. ඒ වගේම තමයි විශේෂයෙන්ම ඖෂධ වර්ග, තෙල් වර්ග, සුවඳ විලවුන් වර්ග, පොහොර වර්ග නිෂ්පාදනයේට මේ ගල්ලංගුරු යොදා ගන්න තව නොකියපු නම් කොච්චර ඇද්ද ගල්ලංගුරු කර්මාන්තය සම්බන්ධව. එතකොට මේ කාරණා ටිකත් එක්ක අපි ඊළඟට යනවා. ඔයගොල්ලන්ට මේවා මේ පටිගත මේ රෙකෝඩින් නැවත බලනකොට මේ ප්‍රශ්න වල උත්තරය හොයාගන්න පුළුවන් නම් ගොඩ. හරි. මේ සීමිතව මහන්සි එක දිගටම උගන්වනවා තාම ඉවරයක් නැහැ. අද උදේ 8යි කාලේට පටන් ගත්තේ ඉවර කළේ 4:35ට. ඒක 4:35ට ඉවර කළේ සම්මන්ත්‍රණය. ඊට පස්සේ ආයෙ 6ට පටන් ගත්තා මගේ ළමයිට 7 වසර ළමයිට මගේ පන්ති. ඒක ඉවර කළා 7:30ට. ඒක ඉවර කරමුම 10 වසර පටන් ගත්තා
17යි 30ට 10 වසර ඉවර කරා 9යි 9ට ඒක ඉවර කරාට පස්සේ 11 වසර දැන් 11 වසර මේ පන්ති අතර ආයෙත් උදේ 5ට තියෙනවා ආයෙ 7:00මාරට මොම එක දිගටම යනවා වැඩ ටික right පෙට්‍රල් නැති ඉඳ එක පැත්තකින් ගෙදරට වෙලා උගන්නන්න තියෙන්නේ හරි වැඩ කරන ළමයි ටිකයි ඉන්නේ වැඩ නොකරන අය ගොඩයි හරි දැන් කාර්මික විප්ලවයේ ව්‍යාප්තිය ගැන කතා කරමු මේකත් කොටස් දෙකයි කාර්මික විප්ලවය වෙනත් රටවල් වලට ව්‍යාප්ත වීම කාර්මික විප්ලවය වෙනත් ශේෂ්ත්‍ර වලට ව්‍යාප්ත වීම කියන්නේ කාර්මික විප්ලවය කියන එක මේ ව්‍යාප්තිය කාර්මික විප්ලවයේ ව්‍යාප්තිය කොටස් දෙකයි වෙනත් රටවල් වලට ව්‍යාප්ත වීම වෙනත් ශේෂ්ත්‍ර වලට ව්‍යාප්ත කියන්නේ අල්ලංගුරු යකඩ වාහනේ පේෂ කියන ඒ කර්මාන්ත තුළ වෙනත් ශේෂ්ත්‍ර වලට ව්‍යාප්ත ප්‍රවාහනේ කෘෂි කර්මාන්තේ ඊළඟට ප්‍රවාහනේ කෘෂි කර්මාන්තේ සංනිවේදනය කියන්නේ මේ ක්ෂේත්‍ර වලට ව්‍යාප්ත හරි එතකොට අපිට මූලික වශයෙන් ප්‍රවාහන ක්ෂේත්‍රයේ කාර්මික විප්ලවයේ කොහොමද බලපෑම එතන මිනිස්සු සාමාන්‍යයෙන් ගමන් බිමන් ගියේ ඔරුවකින් පාරුවකින් එයාගේ මිනිස්සු පයින් මේ අලියාගේ කරත්තවල අස්ස කරත්ත උඩු කරත්ත පාවිච්චි කරේ එතන මිනිස්සු මේ ක්‍රමයේ අභිභවා ගුවනින් යන්න ජලයෙන් යන්න ගොඩබිමෙන් යන්න පුළුවන් යාත්‍රා යාන නිෂ්පාදනය කරන්න පටන් ගත්තා. ඒකට පළවෙනි පසුබිම හදලා දෙන වැදගත්ම සිද්ධිය කරන කෙනා තමයි මේ විශාල ගල් පාරේ අතුරලා ඒ මත පස් දාලා තලලා මට්ටම් කරලා ඒ මත කුඩා ගල් කැබලි දාලා තලා මට්ටම් කරලා සකස් කරගන්නා වූ මාර්ග පද්ධතිය අපි හඳුනන මැකඩම් ක්‍රමයේ මැකඩම් මාර්ග. ඉතර පාරවල් තිබ්බ බොරළු තිබුණේ. ඊට පස්සේ එක්ක වයින් කාලේ පාරේ යන්න බෑ. ඒ කරත්ත පහක් විතර ගියාට පස්සේ ඊළඟ කරත්ත වලට යන්න බෑ. කරත්තේ කෙරෙනවා. හරිද? ඒක තාම දුෂ්කර ක්‍රියාවලිය. 1911 වර්ෂයේදී ජෝන් මැකඩම් නැමැත්තා විසින් විශාල ගල් පුවරු අතුරලා ඒ මත පස් දාලා තලලා මට්ටම් කළ කුඩා ගල් කැබලි අතුරා සකස් කරන මාර්ග පිළිබඳව දැනුම අවබෝධය බෙදා හදාගත්ත. එතකොට අපි මේ ක්‍රමවේදය හඳුන්වනවා මැකඩම් ක්‍රමය කියලා. මැකඩම් ක්‍රමය. તો ඔබට ඔය ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන මතක තියාගන්න අමාරු නම් තියාගන්න පුළුවන්. ලොකු ගල් හා පස් අතුරා තලා මට්ටම් කළද ශක්තිමත් අත්විවරමක් මත කුඩා කළු ගල් කැබලි අතුරා තලා මට්ටම් කරගන්නා මාර්ග සකස් කිරීමේ ක්‍රමය මැකඩම් ක්‍රමයෙන් හඳුන්වනවා. ගල් අතුරලා තාල්ලා ගල් අතුරලා පස් දාලා තල්ලා මට්ටම් කළා අන්තිමට මොකද ගන්නේ මේ පාරවල් වලට මේ මාර්ග පද්ධති ක්‍රමවේදයට ලොකු වටිනාකමක් ලැබෙන්න පටන් ගන්නේ එක පැත්තකින් පළවෙනි ලෝක යුද්ධය ආසන්න කාලවක වරු වෙනවා. එතකොට ඔන්න අපි තවත් වැදගත් කෙනෙක් අපිට හම්බ වෙන්නේ නැහැ. අවුරුදු 17ක් වනතෙක්ම අකුරක්වත් කියවන්න ලියන්න දන්නේ නැති මිනිස්සෙක් මේ ලෝකෙ වෙනුවෙන් නිෂ්පාදනය කරන සුවිශේෂ යන්ත්‍රයක් සුවිශේෂ නිර්මාණයක්. මොකද්ද මේ යන්ත්‍රයේ නම? වාෂ්ප බලයෙන් ක්‍රියා කරන දුම්රිය එන්ජිම. එතකොට ඔයා මේක සරලව තේරුම් ගන්න මේ ඇටෝමෙන් ෆිසික්ස් පුළුවන් ඕනම කෙනෙකුට මේ ඇටෝම තේරුම් ගන්න පුළුවන් පිස්ටන් එක රොඩ් එකේ ක්‍රියාකාරීත්වය තිරස් අතට සිද්ධ වෙනවා නම් ඒක නැවා එක්කෝ එක බෝට්ටුවක් එක්ක ලොකු ලෝයක් පිස්ටන් එක සිරස් ආකාරයට ගමන් කරන රොඩ් එක ක්‍රෑන්ක් හරහා ඒව සිද්ධ වෙනවා නම් ඒ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ මෝටර් සයිකලයක හෙඩ් එක බෝර් එක තියෙන ක්‍රමය. සමහර ළමයිට මේවා තේරෙනවා සමහර අයට තේරෙන්නේ නැහැ. ඔයා දැන් මේ දකින්නේ ගින්දර දාන තැන මේ තියෙන වතුර තියෙන රත් කරන බොයිලර් එකක්. මේ බොයිලර් එකේ වතුර රත් වෙනකොට මේ වතුර නටනකොට යාගින් පිට වෙන උෂ්ණත්වය ඒ උෂ්ණත්වයේ මේ නාරකාරහා මේ නාලිකාරහා ගිහිල්ලා මේ යන්ත්‍රය පණ ගැන්වෙනවා.
ඊට පස්සේ ඔන්න දැන් ගොඩබිම් ප්‍රවාහනය වගේම ජල ප්‍රවාහනයක් දියුණු වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට 1707 දී රොබර්ට් පුල්ටන් කියන පුද්ගලයා විසින් නිර්මාණය කරනවා ක්ලෙමොන්ට් කියලා දුම්බෝට්ටුවක්. ක්ලෙමොන්ට් කියලා දුම්බෝට්ටුවක් අපි දැන් ඔය දකින්නේ රූපරාම. ඊළඟට විශේෂයෙන්ම 1811 කියන අවුරුද්දේදී හෙන්රි බෙල් කියන තාන්ත්‍රිකයන් විසින් නිර්මාණය කරනවා වාෂ්ප බලයෙන් ක්‍රියා කරන දුම්රියක් නැත්නම් වාෂ්ප බලයෙන් ක්‍රියා කරන නැත්නම් දුම් නැවක් නිෂ්පාදනය කරන වාෂ්ප බලයෙන් ක්‍රියා කරන දුම් නැවක්. දැන් බලන්න මේ නැව දුවන්නේ මුලින්ම දරවලු. ඊට පස්සේ ගල් අඟුරු වලට මාරුනම තමයි අද ඩීසල් වලින් පෙට්‍රල් වලින් මේවා දුවන්න ගියා නම් ඒවා ලොකු ප්‍රශ්නයක් වෙනවා. එතකොට 1811 වර්ෂයේදී හෙන්රි බෙල් නම් සොයාගන්නා විසින් මොකද කරන්නේ දුම් නැවක් නිෂ්පාදනය කරනවා. ඉස්සල්ලා දුම් බෝට්ටුවක් දැන් දුම් නැවක්. ඊට පස්සේ අපි දැන් මේ රූපසටහනේ දකින ලෝකේ මුල්ම කාර් එක ලෝකේ පළවෙනි කාර් එක තමයි ඔබ දකින්නේ වෙන නිර්මාණයකන් ජර්මන් ජාතිකේ ඒකේ නම තමයි ජර්මන් ජාතික ඩෙම්ලර්ගේ මෝටර රථය කියන්නේ. ඔබට බලා ගන්න පුළුවන් ඉස්ලාම කාර් එකක් කොයි වගේද කියලා මොනතරම් පහසුද ඉස්සර කාර් එකක් නඩත්තු කරගෙන වියදම කොච්චර අඩුද කියලා. දැන් නේද කොච්චර වියදමක් යනවද කියන එක තේරුම් ගන්න පුළුවන්. වාහනයක් තියෙන කෙනෙක් කතාදයක් බැලුණු කෙනෙකුට සෑහෙන වියදමක් යනවා කියලා තේරෙනවා. ඊට පස්සේ තොම්සන් නෙමෙයි මේ ඊළඟට ඉන්නේ ළමයි. අර තොම්සන් නෙමෙයි ඉන්නේ පොඩි කාලේ ටීටී කියලා කාටු දෙකුත් තිබ්බ ළමයි බලගත්ත ඇති. ඒතර මේ ඉන්නේ කවුද? මේ ඉන්නේ ඕවර් රයිට් සහ විල්බර්ට් රයිට්. මේ දෙන්නගේ මැදිහත් වීමෙන් 100 වතාවක් පමණ අත්දැකී හදා බැලීම් කරලා තමයි නිර්මාණය කරන්නේ. මෙන්න මේ ඔබ දැන් දකින නිර්මාණය ප්ලේන් එක ගුවන් යානය. මේ වගේ ප්ලේන් එකක් කොහොමද ගන්න තිබුණොත් ඒක ඔයගොල්ලෝ සමීපයි නේද? අපි යනවා දැන් කවදාකවත් ඔයා අහලා නැති දැකලා නැති ටික බලන්න යනවා. සංනිවේදන ශේෂ්ත්‍රයේ ව්‍යාප්තියට සමගාමීව ලෝකයේ පළවෙනි වතාවට අඩු මුදල් භාවිතයකින් ලියුම් යවන ක්‍රමයක්. ඒකට අපි කියනවා පෙනී තැපැල් සේවය. පෙනී තැපැල් සේවය ආරම්භ කළා 1840 දී. මොකද ලියුම් යැවීමේ ක්‍රමවේදය ඉතාම පහළ මට්ටමක ප්‍රාථමික මට්ටමක ලෝකෙ තිබුණේ. ඒක වඩා දියුණු තැනකට ගෙනාපු අවස්ථාවක් තමයි ඉංගලන්තයේ පෙනී තැපැල් සේවය ආරම්භ කිරීම හඳුන්වා දෙන්න පුළුවන්. එක පැන්සයකින් එංගලන්තයේ ඕනම තැනකට මුදල් ලබා ගැනීමේ හැකියාවක් ඒ නිපයුම හරහා සිද්ධ වුණා. ඊට පස්සේ ළමයි මේ ඔය ලියුම් යවන එක සිදු කිරීමට වඩා හොඳ කාර්යක්ෂම ක්‍රමවේදයක් කියලා හිතලා නිර්මාණය කරනවා සැමුවෙල් මෝස් කියන පුද්ගලයා විසින් විදුලි පණිවිඩ ක්‍රමය. මේ විදුලි පණිවිඩ ක්‍රමය හොයා ගන්නා ලද්දේ
කවුද ටෙලිග්‍රාෆ් ක්‍රමය වාගන්නා ලද්දේ පුද්ගලයා කවුද සැමුවෙල් මෝස් මේක වෙන්නේ විදුලි කණු දෙකක් අතර ස්ථාන දෙකක් අතර විදුලි කණු හරහා කෝඩ් එකක් යවනවා ඒ කෝඩ් එක තමයි ගෙදරට මේ තමන්ගේ අදාළ පණිවිඩය ලබා ගන්න ඕන තැනට කොමියුනිකේෂන් එකට තමයි පණිවිඩේ කෝඩ් එකක් විතර යන්නේ ඒ කෝඩ් එක බලපු කෙනා කෝඩ් එකේ තියෙන එක ස්පෙලිංස් ටික ඒක අදාළ භාෂාවට ලියලා පාරද එතකොට ලියන කෙනා ලබන කෙනා බාර ගන්න කෙනා අතර මේ ගොඩක් පෞද්ගලික දේවල් ඒ විතරක් වෙන්න පුළුවන් මේ බලන්න මේ කියන්නේ මොකක්ද කියලා ටෙලිග්‍රාෆ් ක්‍රමය තමයි මේ The origins of Morse code came after Samuel B. Morse missed the death of his wife due to the lag in communication and had begun to work on a device that would change communication as we know it. In 1836, with the help of Alfred Vail and physicist Joseph Henry, his dream soon came to fruition. But for Morse, a problem soon emerged: what to broadcast on his new invention. Morse's machine ran on pulses of electric current and was unable to send voice messages. But Morse soon realized that he could transmit a code based on these currents and the blank time in between them. Soon, Morse set to work on creating a code for his new machine based on numerals, to be then translated by the operators. However, Morse's partner in the project, Alfred Vail, soon stepped in, and together the two created a code consisting of several dots and dashes, representing each letter in the alphabet. On May 24th, 1844, Morse sent the first message in Morse code: "What hath God wrought?" Originally, Morse and Vail's plan had been to print the codes onto a paper which was to be taken and translated by the operators. However, soon those who used Morse's system discovered they could listen to the raw signal that was being received and make a better translation from this raw signal. This discovery eventually became a standard among telegraphs. Despite being limited to land, Morse's code and telegraph ended up playing an important role in history while still in its infant state, some of which included ending the Pony Express, helping the North win the Civil War, and allowing Nevada to enter the Union when its Constitution was sent to Washington by Morse code. By the 1890s, the telegraph had expanded with communication possible between continents with undersea cables, and soon, with the help of Mr. Marconi and his wonderful machine, wireless communication between ships and land and eventually air was soon possible. Unfortunately for Samuel Morse, it was not his code that was now circumnavigating the globe. It was International Morse code. Created in 1848 by Frederick Clemens Girk, after he noticed disadvantages with the code created by Morse. What Girk had done was simplify the code, in the process changing about half of Morse's original code. Soon, after a few more changes, this revised code was adopted by the international community as standard, sentencing Morse's original to an obscure secondary code known as American Morse code. International Morse code, eventually in the 1930s, became required on all airplanes. It had become a military necessity. Rhythm is indeed the key to good sending. If your code is to mean anything to others in the radio net, then you've got to send rhythmically. However, by this point, Morse code was beginning to near the end of its life thanks to advancements in the telephone and radio. However, the code continued to persist until 1999,
when the code was replaced as the International Maritime Communication Standard with Global Maritime Distress System. The final nail in the coffin came on July 12, 1999, when the last commercial transmittance of Morse code was sent out in the United States, with the very first words that were sent by Morse in 1844. What hath God wrought? This triggered the downfall of Morse code in the world, and it was on July 14, 2013, that the very last telegraph in the world was sent out in India after becoming too costly. Today, Morse code has been replaced with text messages, cell phones, and social networking. Although it may be gone, it still lives on in its very replacements, as well in several museums and institutions around the world. ළමයි කවදාකවත් අහලා නැතුව ඇති ඇලෙක්සැන්ඩර් ග්‍රෑන්ඩ් බෙල්ගේ කටහඬ. ස්ථාන දෙකක් අතර ඉස්සලා විදුලි රැහැනක් කරා තමයි අදහසක් කුමාරු කළේ. හැබැයි මෙසේජ් එකක් ගියේ. SMS එකක් ගියේ. ඒක සාර්ථක නැහැ. හැබැයි ඔයා දකින්න තියෙන්නේ අන්තිමටම කියනවා මේ අන්තිමටම ඔබ දකින්නදී ගුවන් මේ සේවාවන් සඳහා යොදාගන්න ටෙලිග්‍රාෆ් ක්‍රමය. මොකද නැත්තම් ප්ලේන් අහසේදී හයිජැක් කරන්න පුළුවන් නේ. හරිද? එතකොට මේ රේඩාර වලට අහු වෙන්නේ නැති විදිහට පරිවර්තය යවන්නත් ඕනේ ඒ අදාළ සංනිවේදන ස්ථානවලට. එතකොට දැන් අපි දැන් දකින්න හදන්නේ ලෝකේ පළවෙනියටම නිර්මාණය කරපු ස්ථාන දෙකක් අතර පුද්ගල කටහඬින් අදහස් සුවමාරු කිරීමේ ක්‍රමයක්. ස්ථාන දෙකක් අතර පුද්ගල අදහස් සුවමාරු කරන ක්‍රමවේදයක් ලෝකේ මුලින්ම සිදු කරන 1776 දී ඒ තමයි මතක තියාගන්න ඇලෙක්සැන්ඩර් ග්‍රෑන්ඩ් බෙල් විසින් තමයි මේ නිර්මාණය කරන්නේ. ඒකෝර ඔය තියෙන පළවෙනිම දුරකථනය right බෙල් ටෙලිෆෝන් එක මේ බලන්න ඉස්සල්ලාම ඇලෙක්සැන්ඩර් යාගේ වයිෆ්ට කතා කරපු විදිය. Alexander Graham Bell spoke some of the most famous words ever when he used a fledgling telephone he was inventing to speak to his assistant. Mr. Watson! I want you! But until recently, we've never heard his actual voice. Physicists have changed that by using 3D scans to capture recorded files on wax discs of the era and convert them into playable audio files. Plucked from the Smithsonian archives, the liberated recording features Bell through must and static saying, You are my heart. Alexander Graham Bell. Bell had an elocution teacher father and deaf lip-reading wife, and had lived his life in England, Canada, and the eastern United States. Bell biographer Charlotte Gray said she can hear all of that in the recording, dated 1885, adding, quote, "The voice is vigorous and forthright, as was the inventor, at last speaking to us across the years." You are my heart. Alexander Graham Bell. මම මේ ක්‍රියාවලිය ටික කරගෙන යන්නේ ඇයි කියලා කල්පනා කරන ගොඩක් ළමයි මේවා බලලා තියෙනවා. නමුත් මගේ ඉන්ටර්නෙට් දරුවෝ වෙනුවෙන් තමයි මම මේ කරන්නේ. මට ගොඩාක්ම ඒ ලොකුම ප්‍රශ්න තමයි දැන් රැය වෙලා වැඩි. මට නිදිමත දරා ගන්න බෑ. නමුත් ඒ ඔක්කොම ටික විමසගෙන මම මේ කරන්නේ ඔයගොල්ලෝ වෙනුවෙන්. අයි මේවා කරන්න ආයේ අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මොකද ඔයගොල්ලෝට විභාගෙ ලියන්න තව දින කිහිපයකින් සමහර අයට අනිත් අය ගොඩක් වෙලාට ලෑස්ති වෙලා ඉන්නේ යාළුවගේ නාගතේ වෙනුවෙන්. මේ තමයි බෙයාඩ්ගේ ජෝන් ලොගී බෙයාඩ්ගේ රූපවාහිනී යන්ත්‍රය. මේ ඉස්සල්ලාම මේ බලන්න මේ වෙන්නන දෙයින් හොත දෙයක් ගන්න ළමයි මාර වටිනවා මේ. ඉස්සල්ලාම මේ පසුතලයෙන් අපිට ශබ්ද බද්ද නෙමෙයි. ඉස්සල්ලාම පේන රූප පේනවා පස්ස ශබ්ද ඇහෙනවා. හරිද? එතකොට බලන්න කොහොමද වෙන්නේ කියලා 1926 දී තමයි ජෝන් ලොගී බෙයාඩ් මේ රූපවාහිනියක් නිෂ්පාදනය කළේ.
ඔයා ඒක නිකන් ලොකු කතාවක් ළමයින්ට තේරුම් ගන්න ඕනේ සහ ළමයින්ට බුද්ධිය තියෙන්නත් ඕනේ. ඉතින් මේ අනාගතයේදී තාක්ෂණයත් එක්ක හැප්පෙන්න යන්නේ. ඒකට ඒ ටෙක්නොලොජි එකත් එක්ක යන ගමනත් එක්ක මේ අඳුම ගානේ වාර දැකලා ලොකු ටීවී පෙට්ටිය තියෙන. ඒ ටීවී එක ඇතුලේ බලන්න ඔය දැක්ක දේවල් එක ඔක්කොම තියෙනවා. දැන් එන LED කියන ටීවී වල මොකක් කරන්නේ? ඉස්සර එන ලොකු ටීවී එකක් තිබුණා. ලොකු ටීවී එකේ ඇතුලේ තමයි මිලියන පවා පැටවු දානවා. උසස් පැටවු දාලා ඒ තරම් ලොකු පෙට්ටිය තිබුණා ඉස්සර. හරිද? මේ ඊට පස්සේ අපිට වැදගත් වෙන දෙයක් තමයි මේ ශස්්‍යමාරු වගාක්‍රම ඊටම කොටස් තුනකට බෙදීම. ශස්්‍යමාරු. ඒකේ කොහොමද වෙන්නේ කියන තමයි භූමිය කොටස් තුනකට බෙදලා ඒකේ එක කොටසක් සත්තුන්ට පුරන් වෙන්න ආරනවා. තව කණ්ඩායම් කොටසක් පස සරු කරන භෝගයක් හිටනවා. තව තුනෙන් එකක ප්‍රධාන භෝගයක් හිටනවා. ඊළඟ කණ්ඩේ ප්‍රධාන භෝගයේ පුරන් වෙන්න ආරනවා. පස සරු කරන කොටසේ ප්‍රධාන භෝගී හිටවන ප්‍රධාන ඊට පස්සේ පුරන් වෙන්න ආරපිට පස සාරවත් කරන භෝගයක් හිටවන එක rotate to rotate කියන්නේ ශස්්‍යමාරු තුන්කෝ වගාක්‍රමය. ඊට පස්සේ මේ ජෙන් රොටල් විසින් තේලියට ඇට වැපිරීමේ ක්‍රමය. දැන් අපි මොරකට වී හිනකොට කුරුල්ලෝ අරයි යනවා, වැස්සට ගහගෙන යනවා, කුඹින් අරයි යනවා, මයිනෝ අරයි යනවා. හරිද? මේක වෙන නාස්තියක්. ඒතර වැඩි බීජ ප්‍රමාණයක් වපුරලා ගන්න පුළුවන් වෙන්නේ අඩු ඵලදාව. ඒ නිසා මොකද කරන්නේ? ජෙන් රොටල් කියන කෙනා විසින් නිර්මාණය කරනවා තේලියට ඇට වැපිරීමේ බීජ වැපිරීමේ ක්‍රමයක්. මේකට රොටරිය කියලා කියන්නේ රොටරි වගාක්‍රමය. මේකෙ වෙන්නේ ඉස්සල්ලාම වෙන්නේ අශ්වයන් ගමන් කරන යම් සමාන්තර දුර පාතයක් අනුව එයාගේ පිටිපස්සේ නගුලක් කියන ඒ නගුලෙන් පොළව හැරෙනවා. ඊට අනුලෝමව සිලින්ඩර් දෙකක් සිලින්ඩර් දෙකෙන් සමාන අනුපාත කරන අශ්වයාගේ අඩිවල සමාන අනුපාත කරන ඇට වැටෙනවා වල. පිටිපස්සෙන් වෙනම දණ්ඩක් වගේ එකක් තියෙනවා ඔබට පේනවා මෙතන. ඒ දණ්ඩෙන් ඒ කානුව වහගෙන යනවා. ඒතර කූඹි අරයි යන්නේ නැහැ, නැස්සු අරයි යන්නේ නැහැ, ගිරව් අරයි යන්නේ නැහැ, මයිනු අරයි යන්නේ නැහැ. කන් වතුරක් ආවම ගහගෙන යන්නේ නැහැ. ඇට පොළොවට උඩට වැඩිලා උඩට ඇවිල්ලා හොඳ සාරවත් නිෂ්පාදනයක් ලබා දෙනවා. right. ඊට පස්සේ මේනේ රොබර්ට් බැක්වෙල් කියන කෙනා විශේෂයෙන්ම වැදගත් සාධකය තමයි මේ රොබර්ට් බැක්වෙල් බැටළුවන්ගේ අභිජනනය ආශ්‍රිත පර්යේෂණ කටයුතු කළ බැටළුවන් බිහි වෙන ප්‍රමාණය වැඩි කළා. මොකද නෝල් නිෂ්පාදනය කරන්න මොනවද ඕනේ? දැන් ලොම් ඕනේ වුණා. එතකොට ඒ ලොම් සබා ගැනීම සඳහා තමයි බැටළු ආශ්‍රිත අභිජනන ක්‍රියාවලිය සාර්ථක කිරීම සඳහා තමයි මේ ක්‍රියාවලිය රොබර්ට් බැක්වෙල්ගේ බැටළු අභිජනනය සිද්ධ වෙන්නේ. ඒවල මුදාලා සියලු දෙනාටම මගෙත් එක්ක එකතු වෙන හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන නැවත වතාවක්. අපි ඔයාලට මේ ඔන්ලයින් හරහා මේ බලාපොරොත්තු වෙන අපිට වෙන කිසිම ආර්ථික ප්‍රතිලාභයක් යන නෙවෙයි කල්පනා කරන්නේ මේ වෙලාවේ රට අරාජිතයි. දරුවෝ අධ්‍යාපනය ඇතුලේ මම්මුලා වෙලා
ඒ හැම දරුවෙකුගේම අනාගතය සුරක්ෂිත කිරීම මගේ වගකීම. හරිද? මම පෞගේ දවසක රුවන්වැලි මහාසෑයට ගියා. මම ජයශ්‍රී මහ බෝධිය වන්දනාමාන කළා. මම වැඳුම් පිදුම් කරලා මම උඩමළුව අතු ගෑවා. ප්‍රාර්ථනා කළේ මගෙන් ඉගෙන ගන්න හැම ළමයෙකුටම මේ පාර විභාගෙට විශිෂ්ට ප්‍රතිඵල ගන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න. මම දෙන ප්‍රශ්න අනුමාන ඒ වගේම විභාගෙට එන්න මට ප්‍රාර්ථනා කරන්න ඕනේ ඒ වගේ දෙයක්. හේතුව ඒ ආධ්‍යාත්මික විශ්වාසයෙන් තබන් සිද්ධ වුණා. හේතුව තමයි දරුවෝ ඉන්නේ මාර අසරණ පීඩන තත්ත්වයක වුණ අධ්‍යාපනයේ කොටසයි අරන් දෙන කොටස අරන්නේ. උන්ට විභාග ඇත්තටම දුවත් අමාරු වෙනවා. ඒ අමාරු ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියන්න ගුරුවරු මහන්සි වෙන්න ඕනේ. හැමෝම ළමයි අතහැරලා තියෙන්නේ දැන් වෙන ලෝකවල හැම ගුරුවරෙක් ඉන්නේ. ඉතින් 75ක් විතර ගුරුවරු දරුවන් අයින් කරලා තියෙනවා. අතහැරලා අලුත් පන්ති පටන් ගන්නවා. අපි අපේ වගකීම තාමත් ඔබ වෙනුවෙන් කරගෙන යන්නේ. මට පුළුවන් දේ මම ගිහිල්ලා ප්‍රාර්ථනා කළේ මම වඳින දේවාලයකට මම වඳින බෝධියකට මම වඳින චෛත්‍යයකට මම ප්‍රාර්ථනා කළේ බුදු ගුණත් එක්ක මම ඉන්න කෙනෙක් වශයෙන් මම ප්‍රාර්ථනා කළේ අපින් දරුවන්ට තව දැනුම ශක්තිය ලැබෙන්න ප්‍රාර්ථනා කළා. ඒ වගේම මේ දෙන දේවල් ඒ කරන දේවල් ලැබේවා කියලා. මොකද හේතුව මේ වෙලාවේ මට වටින්නේ මේ වෙලාවේ දරුවෝ අධ්‍යාපනය රට ඔය කාරණා තුන පොඩි තියාගන්න. ඊළඟ සුරාත්‍රියක් හෙට රැයට අපි ආයෙ